Hello friends, ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ ප්ලේන් ගේම් එක. අපි ඉතින් මේක ප්ලේ කරලා බලමු. මේක ඉතින් ඕගොල්ලන්ට ප්ලේ ස්ටෝර් එකෙන් ගන්න පුළුවන්. කොහොමද මචං ප්ලේන් එක නේ? සුපිරියන්නේ. අඩේ මේ අඩේ මේක යුද හමුදා ගේම් මේ ප්ලේන් එක බං. අපි ඉතින් පොඩ්ඩක් උඩට යමු, උඩ උඩ උඩ. මෙතනින් පෙන්නනවා බං අපි යන උඩ. එන වෙලා යනවා. අඩෝ අඩෝ. මේ කොච්චර උඩ යන්න පුළුවන්ද දන්නේ නෑ නේ මම. ගොඩක් උඩ ඇවිල්ලා නේ බං. අඩෝ පට්ට බං මේ කඳු එහෙම. සුන්දර දර්ශනයක් නම් තියෙනවා මෙතන. අපිට ඉතින් බං මේ ප්ලේන් එකකින් ඔහොම බැහැලා ඔහොම මෙහෙට ගිහිල්ලා මේ මෙතන මෙන්න මේ තියෙන දොර අරින්න පුළුවන් බං. අම්මෝ මං ඔතන වැඩි වෙලා ඉන්න හොඳ නෑ. අර එහෙ ප්ලේන් එකක් මේ මෙහෙම මේවත් අරින්න පුළුවන්. මෙතන මේකත් අරින්න පුළුවන් බං. අම්බෝ බං අර එහෙ මොනවා හරි වුණොත් ඉවරයි බං. ඔතන කොහෙම තිස්සම මේ හැප්පෙනවා බං. මගේ වාසනාවට හැප්පෙන්නේ නෑ බං. අඩේ ඔයාලා අතනක් තියෙනවා බං ගුවන් තොටුපොළ. ගුවන් තොටුපොළක්ද මොකද්ද බන්ද බං? අඩෝ පට්ට නේ බං. මෙන්න මෙතන විශාල වැවක් බං. අඩෝ මුහුද ළඟමයි බං. අඩෝ මේ මෙන්න මෙතන තාප්පයක් තියෙනවා බං පත අර වැවේ වතුර යන්නේ නැති වෙන්න. ඔය කැඩුවොත් කොච්චර යයිද බං අර ගඟ. ගඟ ඉතින් උතුරගෙන යයි නේ. අතනක් තියෙනවා බං එක එක මම. අපි යමන් පොඩ්ඩක් අන්න අර පැත්තට. අඩෝ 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 මොකද්ද වුනේ? අඩෝ වන්නේ අඩෝ ඈ එන්ජින් ටික නැවතුණා නේද? අඩෝ මොකද්ද බං ඒ වුනේ? අඩෝ ආ මෙතනින් නේ බං එන්ජින් ඔන් කරන්නේ ඔක්කොම. අපි එන්ජින් දෙකක් ඔව් එන්ජින් දෙකක් විතර දාමු. එබෙන්නේ නෑ බං මේක බඩ. අර එන්ජිම අක්‍රිය කරා බං මං. ඕක අක්‍රිය කරලා මොකක් හරි වුණේ දන්නේ. අඩ මොකද්ද වෙන්නේ? අඩ අඩ මොකද්ද වෙන්නේ? මොකද්ද මේ උඩින් වැටෙන්නේ? මොකද්ද උඩින් වැටෙන්නේ බං? අඩ අඩ ප්ලේන් එක පල්ලෙහාට එනවා. අඩ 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 ප්ලේන් එක පල්ලෙහාට එනවා. අඩෝ මට මේක පාලනය කරගන්න බෑ බං. අඩෝ වේගෙන් යනවා බං. අඩෝ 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 ප්ලේන් එක කුඩු බං. අඩෝ පට්ට දුකයි බං. අර ප්ලේන් එක ඉස්සරහා කෑල්ල අර අඩෝ මොනව කරන්නද බං? මං මේ ගේම් එකේ තාම බටන් අඳුරන්නේ නෑ බං. එහෙනම් ඉතින් මට මොනව කරන්නේ? අදට ගිහින් එන්න නේ. අදට ගිහින් එන්නම් මචං. එහෙනම් බයි බයි මචං. අදට ගිහින් එන්න.